ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ ඉන්දියානු ක්‍රමයට දකුණු ඉන්දියානු ක්‍රමයට සම්බාර හදන විදිය. ඉතින් අපි බලමු මේ රසවත් සම්බාරට කොහොමද හදාගන්නේ කියලා යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තවමත් මාලි ඩිස්සිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. අපි එන යමු වීඩියෝ එකට. මේ සඳහා යොදා ගන්නවා එළවලු කීපයක්ම මුරුංගා වම්බොටු වට්ටක්කා කැරට් සහ පරිප්පු ඔයාලට බෝන්චි උනත් මේකට එකතු කරන්න පුළුවන් මිරිස් අමු මිරිස් කරල් කීපයක් මෙන්න මේ වගේ දේවල් තමයි මම ඔයාලට ලියලා තියන්නම් ඉස්සෙල්ලාම හොඳින් සෝදගෙන මේ ටික වතුරකින් තඹ ගන්න ඕනේ වතුර ගොඩාක්ම එකතු කරගන්න එපා තැම්බෙන ප්‍රමාණයට වඩා ගොඩක් තියාගන්න එපා වතුර ඒ වගේම ලූණු ගෙඩියකුත් දෙකට තුනට කපලා මේකට එකතු කරගන්නවා ටිකක් ලොකු කෑලි වලට ඉතින් මේ විදිහට ලොකු මිරිස් අමු මිරිස් එහෙම එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්ට එකතු කරගන්නවා මිරිස් කුඩු තේ හැඳි භාගයකුත්, කහ කුඩු තේ හැඳි භාගයකුත්, ලුණු රසය අනුව ලුණු එකතු කරගෙන තමයි මේක තඹගන්නේ. දැන් වතුර එකතු කරලා ඒක තැම්බෙනකන් අපිට තව වැඩක් තියෙනවා. පරිප්පු ටිකක් වෙනම අපිට තඹ ගන්න ඕනේ. මේක කඩල පරිප්පු. එහෙම නැත්නම් තෝර පරිප්පු කියනවා. ටිකක් ලොකු පරිප්පු එක. ඉතින් තෝර පරිප්පු කියලා තමයි අපි භාෂාවෙන් ලංකාවේ අයම හඳුනන්නේ. ඊට පස්සේ ඒක හොඳින් අපි මෙතන ග්‍රෑම් 100ක් තියෙන්නේ. සෝදලා ටිකක් පෙගෙන්න තියලා ඊට පස්සේ ඒක තඹ ගන්න ඕනේ. තඹ ගන්න හැබැයි ඒකට ටෙම්පරාදුවට දාලා තමයි මම ඔයාලට පෙන්නන්නම්. ඒ වගේම මේකට තක්කාලි අවශ්‍ය වෙනවා. ඉතින් මේ තියෙන්නේ මගේ වගාවන් කරපු ගෙදර වවලා තියෙන තක්කාලි. ඒ වගේම මම මේකට අමු තක්කාලි කෑල්ලකුත් අතරමැදදී එකතු කරනවා. අමු තක්කාලි ඉක්මනින් තැම්බෙන නිසා මම බාගෙට තැම්බෙනකොට තමයි එකතු කරගන්නේ. මේකේ ඉන්දියන් ක්‍රමයට තම්බනකොටත් ඒගොල්ලෝ තක්කාලි එකතු කරනවා ඉදිරි තක්කාලි. ඉතින් මම අමු තක්කාලි කෑල්ලකුත් එකතු කරගත්තා. මොකද ඒක ඇඹුල් රසයක් තියෙන නිසා මට හිතුණා හොඳයි කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් තියෙනවා නම් එකතු කරගෙන රස බලන්න. ඊට පස්සේ අපිට ඉදිච්ච තක්කාලි ගෙඩියත් ටිකක් ලොකු කෑලි වලට කපලා පැත්තකින් තියාගන්නවා. ඒ වගේම ලුණු පෙති කීපයක් අවශ්‍ය වෙනවා. තෙල් ටිකක් මේ විදිහට ටෙම්පරාදුවට දාලා ඊට පස්සේ අපි මේකට තක්කාලි එකතු කරගෙන තක්කාලි ගෙඩියක් එකතු කරගන්නවා. ඊට පස්සේ පරිප්පු ටික සෝදලා බාගෙට පෙඟිලා තියෙන්නේ. ඒ ටිකත් මම එකතු කරගෙන මේක හොඳින් තඹ ගන්නවා. තැම්බෙන ප්‍රමාණයට වතුර තියාගන්න. මේ රෙසිපි එක හදන්නේ වතුරෙන්ම තමයි. ඉතින් ඒගොල්ලෝ කිරි ඒ වගේ දේවල් එකතු කරන්නේ නැහැ. ඉතින් ටිකක් වතුර වැඩිපුර තියලා හොඳින් තඹගෙන ඊට පස්සේ මේක ටිකක් අපි මෙන්න මේ විදිහට මත ගා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට මේ වගේ එකක් නැතිනම් ඇඳකින් උනත් ටිකක් පොඩි කරගන්න. තොර පරිප්පු නැති වුණත් ඔයගොල්ලන්ට සාමාන්‍ය පරිප්පුණත් එකතු කරගන්න පුළුවන්. ඒක තඹ ගත්තට පස්සේ මම එළවලු ටිකක් තැම්බිලා තියෙන්නේ. ඒකත් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ වෙලාවේ තමයි අපි මේකට වතුර අවශ්‍ය ප්‍රමාණයට වතුර සහ සම්බාර පවුඩර් එක ඒ වගේම මේකට එකතු කරගන්නවා. නැවත රස බලලා රසය අනුව ලුණු එකතු කරගන්නවා. කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරගන්නවා. පෙරුම්කායම් පවුඩර් තේ හැඳි භාගයක් එකතු කරගන්න ඕනේ. ඉතින් ඒක තමයි ඔරිජිනල් රෙසිපි එක. අවසානයේ තමයි කොත්තමල්ලි කොළ එකතු කරගන්නේ. කුකින් තෙල් මේස හැන්දක් එකතු කරලා ඒකට අබ, ලූණු, ඒ වගේම කරපිංචා සහ වියලි මිරිස් කරල් දෙක තුනක් කඩලා එකතු කරගෙන ඒක බැදගෙන ඊට පස්සේ අපි හදාගත්තු සම්බාරයකට අවසානට එකතු කරගන්න මෙන්න මේ විදිහට තමයි හදාගන්නේ. ඉතින් මේ කරපිංචා තක්කාලි හැම දෙයක්ම මම ගෙවත්තේ හදන දේවල්. ඒක ගොඩක්ම ඔයාලට කියන්න ඔයගොල්ලෝ try කරන්න ගෙදර හදාගන්න. ඉතින් මේකේ රස බලන්න මම ගෙදර ඔරිජිනල් උළුදු තෝස හදාගෙන තියෙනවා. උළුදු සහ හාල් විතරක් එකතු කරලා මට නම් දැන් කඩෙන් කනකොට තෝසවල රසය හොඳටම දැනෙනවා. ගෙදර හදන එක ගොඩාක් රසයි. ඒ වගේම කඩෙන් ගේන එකේ සමහර විට ගොඩක් මිශ්‍රණ දාලා තියෙන්නේ පාන් පිටි වගේ දේවල්. ඒක නිසා ගෙදරම ඔයගොල්ලෝ හදාගෙන බලන්න. ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකකින් ඔයගොල්ලන්ට තෝස හදාගන්න පුළුවන්. ඒ වීඩියෝ එකෙත් මම ලින්ක් එක ඔයගොල්ලන්ට සඳහන් කරලා තියන්නම්. පළවෙනි කමෙන්ට් එකේ මම පින් කරලා තියන්නම්. ඒකෙන් බලා ගන්න. ඔන්න ඔය විදිහට තමයි අවසානයේ ඔයගොල්ලන්ට දකින්න ලැබෙන්නේ ඉන්දියන් ක්‍රමයට, දකුණු ඉන්දියානු ක්‍රමයට සම්බාර හදන හැටි. හරිම රසයි ගුණයි මේ රෙසිපි එක. ඉතින් ඔරිජිනල්ම වෙජිටේරියන් කෙනෙකුට සුදුසු රෙසිපි එකක් තමයි. ඔයගොල්ලන්ටත් පුළුවන් හදලා රස බලන්න. ඉතින් මුරුංග හැම ගොඩාක් පෝෂණීය තියෙන ආහාර වර්ගයක්. මෙන්න ඉතින් මම හදාගත්තු තෝස ඒකත් එක්කම රස බලනවා. ඔයාලා මේක try කරලා බලන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න share කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට්
ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.